හැමෝටම ඕනේ උඹ දුප්පත් වෙලා ඉපදුනොත් උඹ හැමදාම දුප්පත් වෙලා තියාගන්න හැමෝටම ඕනේ. So මම මටම කියාගන්නේ උදේ නෑ දත් මදිද්දි අද මම 10,000 20,000 ලයින් කරන්නේ කොහොමද? හැමෝම කියනවා සල්ලි is not everything, bro. Fuck that shit. සල්ලි is the answer, bro. You make your money, you make sure you give your parents a good life. ඔබ ශ්‍රී ලංකන් කොල්ලෙක් විදිහට හැමතිස්සෙම you have to make sure you give the best to your parents. ඊට පස්සේ උඹේ ගෑන්ට, උඹේ ළමයින්ට, උඹේ අක්කට අම්මට තාත්තට මල්ලිට නංගිට pay your sister's school fees, do your thing. Colombo කොල්ලෙක් කියන්නේ හුත්ත ගෙදර තියෙන CD player එක උගස් තියාගෙන කුඩු ගහන එකටවත් තාත්තගේ හොත්ත මාළේ උගස් තියාගෙන කුඩු ගහන එකටවත් නෙමෙයි. කොළඹ කොල්ලෙක් කියන්නේ උදේ නැගිටලා දත් මැදලා උඹ මොන හුත්ත ගැහුවත් There is no excuse for you, bro. You wake up in the morning, brush your teeth, you go out, you make money. කකුල් අතපය ඔක්කොම හතර හරියට වැඩ කරනවා නම් හුත්ත උදේ නැගිටලා නම් උඹ උඹේ පවුලටයි උඹ ආදරය කරන මිනිස්සුන්ටයි සලකන්න පුළුවන් විදියක උඹ හිටපන්. That's about it. උඹට ඒක කරන්න බැරි නම් උඹ කොල්ලෙක් නෙමෙයි. මං එහෙම මිනිස්සුන් දිහා කවදා බලන්නේ නෑ. අපේ පැත්තේ උන්ට අපි කියන්නේ එහෙම උන්ට ලොල්ලෝ කියලා. ඒ නගපන් උඹේ මිනිස්සුන් උඹ බලාගෙන. Take care of people, bro. That's about it. Yeah, man.